නිලධාරී මණ්ඩලයේ ව්‍යාපෘති භාරව ඉන්න මම දැන් එක්කන් යන සූදානම්ෙන් ඉන්නේ. අපි යන්න සූදානම් වෙන්නේ දැනට උමගේ ඇතුලේ කැණීම් කටයුතු සිද්ධ වෙන ස්ථානයට. කෝච්චියක් ඇවිල්ලා තියෙනවා. ඒ කෝච්චියෙන් තමයි යන්න තියෙන්නේ. ඇතුළට ගිහිල්ලා අපි තොරතුරු විමසලා බලමු. උමගේ ආරම්භය දැන් අපි දැන් මේ වෙනකොට ඇවිල්ලා තියෙන්නේ කනින ස්ථානය දක්වා. ඉතින් ලෝකයේ දැනට පවතින අති නවීනතම තාක්ෂණික උමං කැණීමේ යන්ත්‍රයක් තමයි මේ තියෙන්නේ. මේකේ මූණත පැත්තේ ඉඳන් දැන් ඉස්සරහට උමග හාරගෙන යනවා තමයි අපිට පොඩ දකින්න ලැබෙන්නේ. කිලෝමීටර් 28ක් දිග මේ උමගේ දැන් මේ වෙනකොට කිලෝමීටර් 20ක පමණ ප්‍රමාණයක් කැණීම් කටයුතු අවසන් කරලා අපි මේ මැද හරියකට තමයි අවිල්ලා ඉන්නේ. අධ්‍යක්ෂතුමා දැන් මේ දිගම උමම් මාර්ගය කොයි විදිහටද කැණීම් කටයුතු ආරම්භ වෙන්නේ? මේ ව්‍යාපෘති ආරම්භ වෙන්නේ 1960 දශකයේ මහවැලි මහා සැලැස්ම කියලා ආරම්භ කරන එකේ එක කොටසක් තමයි අපි මේ ක්‍රියාත්මක කරන්න බලාපොරොත්තු වෙන්නේ. මේ ව්‍යාපෘතියේ යටතේ කළුගඟේ ජලාශයේ ජලය මොරගහකන්ද ජලාශයට දාලා ඒ අතිරික්ත ජල ප්‍රමාණය උතුරු මැද පළාතට අරන් යන්න තමයි මේ උමග හදන්නේ. ඒ අනුව අපි මේ මුල් අදියරේ අපි අරන් යන්නේ මේක මහකන්දරාව ජලාශය දක්වා. ඊට අමතරව තව සංදිස්ථානයක් තියෙනවා හුරුළුව කිට්ටුව යකල්ල කියලා. එතෙන්දී අපි තව බයිෆිකේෂන් එකක් අරගෙන අපි උතුරු පළාතට මේ වතුර අරන් යනවා කෙම්මාඩුකුලම් වැව දක්වා. මේක ඇල මාර්ගයේ ගත්තාම කිලෝමීටර් 96කට ආසන්න සංඛ්‍යාවක් වෙනවා. මේන් කිලෝමීටර් 27.7ක් දිග උමග ඇතුලේ තමයි දැන් අපි ඉන්නේ. උමගක් හදනවා කියන එක ලේසි වැඩක් නෙමෙයි. කොච්චර විතර වියදමක් යනවද සහ කොහෙන්ද මේකට ප්‍රතිපාදන ලැබෙන්නේ? මුළු කිලෝමීටර් 92කටම අපි රුපියල් බිලියන 210ක් වියදම් වෙයි කියලා බලාපොරොත්තු වෙනවා. එයින් රුපියල් බිලියන 50ක් මේ උමම් මාර්ගයේ ඉදිකිරීම සඳහා අපි වියදම් කරනවා. මූලික වශයෙන් ප්‍රතිපාදන ලබා දෙනවා ආසිය අනුසංවර්ධන බැංකුව. ශ්‍රී ලංකා රජයෙන් ඉතුරු ප්‍රතිපාදන අපිට ලබා දෙනවා. මෙච්චර ලොකු වියදමක් යද්දි හිතෙන්න පුළුවන් කෙනෙක්ට ඇයි මේ ඇලක් කපන්න නැතුව ලොකු වියදමක් කරලා උමගක් හරන්නේ කියලා. ඇල මාර්ගයේ පිහිටලා තියෙන මාර්ගයේ ගත්තාම වන රක්ෂණ දෙපාර්තමේන්තුවේ ඉඩම් හරහා ඒක වනජීවී දෙපාර්තමේන්තුවේ ඉඩම් හරහා ඊට පස්සේ සංවර්ධිත ප්‍රදේශ හරහා තමයි මේක ගමන් කරන්නේ. ඒ නිසා මේ පරිසරයට සිදුවෙන හානිය හවුම වෙන විදියට තමයි මේක සැලසුම් කරලා තියෙන්නේ. සාමාන්‍ය උමං මාර්ගයේ අඩුම ගැඹුර මීටර් 5කුත් වැඩිම ගැඹුර මීටර් 55කුත් විදිහට තමයි මේක ගමන් කරන්නේ. මම කියන්නේ මේ මතු පිට ඉඳලා කොච්චර යටින්ද යන්නේ කියන එක. අපි ව්‍යාපෘති ඉංජිනේරු මෙන්ඩිස් මහත්මයාගෙන් අහලා බලමු. දැන් මේ කොන්ක්‍රීට් ආස්තරණය දාන්න කලින් මේ කැණීම් කටයුතු කොයි විදිහට සිද්ධ කරන්නේ? මොකද්ද මේකට භාවිත කරන තාක්ෂණ? සාම්ප්‍රදායික ක්‍රමයට ඩ්‍රිලින් බ්ලාස්ටිං කරලා කරන්න ගියොත් අපිට ලොකු කාලයක් ගත වෙනවා. ඒ සඳහා අපි භාවිතා කරන උමං කණින යන්ත්‍ර. මේ ටනල් බෝරින් මැෂින් එකක් පාවිච්චි කරාම අපිට සාමාන්‍ය උමංගක් දවසකට මීටර 20ක් මීටර 30ක් වගේ ප්‍රමාණයක් කැණීම් කටයුතු කරන්න පුළුවන්. එතකොට මේ වගේ කිලෝමීටර් 28ක් දිග උමංගක් අවුරුදු 5ක් වගේ කෙටි කාලයක් තුල නිමා කරන්න නම් ඒ වගේ තාක්ෂණයකට යන්න වෙනවා. එතකොට අපේ මේ උමං මාර්ගයට අපි උමං කණින යන්ත්‍ර දෙකක් පාවිච්චි කරා. එකක් උතුරු ద్వාරයෙන් සහ අනිත් එක දකුණු ద్వාරයෙන්. මේ මැෂින් එකෙන් අපිට හාර ගන්න පුළුවන්. උමං කන්නේ ද්‍රව්‍ය මේ කන්වේ බෙල්ට් එක දිගේ එළියටම ගන්න පුළුවන්. ඊට පස්සේ මේ අපි කොන්ක්‍රීට් ආස්තරණය කරනවා. ඒක ආස්තරණය කරන සෙග්මන්ට්ස් මැෂින් එකෙන්ම අපිට අදාළ ස්ථානයට යොමු කරලා ස්ථානගත කරන්න පුළුවන්. කොන්ක්‍රීට් මේ ආස්තරණයට යොදන කොටස් කොච්චර විතර ප්‍රමාණයක් මේකට අවශ්‍ය වෙනවද? කොහොමද මේවා හදන එක කරන්නේ? මේ කොන්ක්‍රීට් ආස්තරණය කරනකොට මේ වලල්ලට කොන්ක්‍රීට් කොටස් 7ක් තියෙනවා. ඒ කොටස් 7 එකතු වෙලා තමයි වලල්ල අපි හදාගන්නේ. එතකොට මේ උමම් මාර්ගයේ කිලෝමීටර් 28න් කිලෝමීටර් 20ක විතර ප්‍රමාණයක්ම අපි කොන්ක්‍රීට් ආස්තරණය කරනවා. මේ විදිහට වලලු එතකොට අපිට 12500ක් වගේ අපිට නිෂ්පාදනය කරගන්න වෙනවා. ඒකට අපි සෙග්මන්ට් ෆැක්ටරි එකක් පාවිච්චි කරනවා. දැන් අපිට මතකයි මීට කලින් උමා ඔය කැණීම් කටයුතු සිදු කරන අවස්ථාවෙත් මේ විදිහටම සෑහෙන ප්‍රශ්න ගොඩකට මුහුණ දුන්නා. ගෙවල් ඉරිතරලා දැන් මේ වගේ ප්‍රශ්න මේ අවස්ථාවේ මුහුණ දුන්නේ නැද්ද? නැත්නම් ඒවා වළක්ව ගන්න මොන වගේ ක්‍රියාමාර්ගද ගත්තද? මීට ඉස්සෙල්ලා ලංකාවේ ටනල් බෝරින් මැෂින් පාවිච්චි කරලා අපි කරපු කැණීම් තියෙනවනේ. ඒ කැණීම් වලදී අපි දැක්ක ප්‍රශ්න අපි අඳුනගත්තා. ඒ වලට ගැලපෙන විදියට උමං කන්න යන්ත්‍රයේ ෆීචර්ස් අපි අලුතෙන් ඇඩ් කරා. ඒ වගේ කඳුකර ප්‍රදේශයක ගත්තාම උමග යන්නේ ගොඩක් ගැඹුරකින් වෝටර් ප්‍රෙෂර් එක වැඩි. හැබැයි අපි මෙහෙදී ගමන් කරන්නේ ගොඩක් අඩු ගැඹුරක. උමාවේ ප්‍රොජෙක්ට් එකේදී පාවිච්චි කරේ සෙග්මන්ට් එක සඩස්රාකාර. මේකෙදී අපි පාවිච්චි කරන්නේ මේ යුනිවර්සල් ටයිප් කියන
සෙග්මන්ට් එක. මේක හරියට ගත්තොත් ත්‍රිජිකෝණාශ්‍රයක් වගේ. එතකොට මේකෙදි සෙග්මන්ට් තිබ්බට පස්සේ සෙග්මන්ට් දෙකේ ජොයින්ට් එක තියෙනවානේ. ඒ ජොයින්ට් එකට අපි පාවිච්චි කරා ගෑස්කට් එකක් රබර්. ගෑස්කට් එක දැම්මට පස්සේ ඒ ජොයින්ට්ස් හරහා එන වතුර ප්‍රමාණය අපිට අවම කරගන්න පුළුවන්. හැබැයි උමාවේ ප්‍රොජෙක්ට් එකේ පාවිච්චි කරපු සෙග්මන්ට්ස් එකේ රබර් ගෑස්කට් එකක් තිබුණේ නැහැ. එතකොට දැන් මේ කැණීමේදී එකතු වෙන පස් සහ ගල් මේ ස්ථානයෙන් ඉවත් කිරීම සිද්ධ කරනවා. මේකට මොකද වෙන්නේ? ඝන මීටර ලක්ෂ 18ක් විතර ඩිස්පෝසල්, ඒ කියන්නේ කළු ගල් කොටස් එනවා. ලෑන්ඩ් ෆිලින් එකක් වගේ එකකට මේක පාවිච්චි කරන්න පුළුවන්. දැනට අපි හෙක්ටයාර් 3.5ක විතර ප්‍රමාණයක අපි මේවා ගබඩා කරලා තියෙනවා. අපේ එකතු වෙන ප්‍රමාණය වැඩි නිසා අපි පත්තර දැන්වීම් දාලා මේක තීරණය